කොහමද කට්ටිය යන්න කාලෙකට පස්සේ අලුත් වීඩියෝ එකක් ගේනවා. අද ඔයගොල්ලන්ට පෙන්වන්න යන්නේ 2D animation හදන්න පුළුවන් ෆ්‍රී software එකක් ගැන. මේකේ නම තමයි Krita software එක. මේක ෆ්‍රී ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මේ කිසිම ගෙවීමක් කරන්න මොකුත් නැහැ. මේකෙන් ඔයගොල්ලන්ට frame by frame animation හදන්න පුළුවන්. අද මං කියලා දෙන්න යන්නේ අර famous channel එකනේ Rico Animation කියලා. ඒ Rico Animation එකේ අර simple character කොහොමද මේකෙන් ඇඳලා animate කරන්න කියලා. මම වැඩිපුර මේ layers වත් මේ frames වත් අඳින්නේ මේක ඉක්මනට ඔයගොල්ලන්ට මට software එක පෙන්වන්න විතරයි වුණාව තිබ්බේ. ඉතින් ඇඳලා පෙන්වන්න ඔයගොල්ලන්ට කොහොමද මේක කරන්න කියලා. ඉස්සෙල්ලාම අලුත් layer එකක් open කරගන්නවා. අලුත් layer එකක් open කරගෙන මේ යටම පේනවා ඇති ඔයගොල්ලන්ට timeline එකෙන් අලුත් layer එකක් දාගත්තා character එක අඳින්න. උඩින්ම අපිට පුළුවන් brush එකේ size එක වෙනස් කරගන්න. ඔන්න දැන් මම character එක අඳිනවා. ඒක මූණ දිගට shape එකක් තියෙන S දෙක ඇඳලා කට මේ features ටික ඇඳ ගන්නවා. ඊට පස්සේ ඇඟත් නිකන් මේ වගේ තියෙන්නේ. S දෙක දාගත්තා. මුලින්ම character එක කටුවට ඇඳගත්තා. ඇඳගෙන පොඩ්ඩක් size එක එහෙම කරගෙන අපි මේක පොඩ්ඩක් clear එකට ඇඳගමු. ඔයගොල්ලෝ දැන් පේන ඇති වම් අත පැත්තේ උඩ හරින් තියෙන opacity එක අඩු කරගන්න. අපි මේ layer එක opacity අඩු කරගෙන අලුත් layer එකක් හදාගෙන character එක clear දැන් අඳිනවා. S2 මම මේක තනි layer එකක තමයි යන්නේ. කියන්නේ S කටවල් නහය ඇඟ වෙන වෙන layer වල දාන්නේ නැහැ. මොකද ලොකු වීඩියෝ එකක් නෙවෙයි හදන්නේ, පොඩි තප්පර ගානක ඉඳන්. අනික මේ Rico Animation එකේ character ඉක්මනට දුවනවා පනිනවා. වෙන වෙන layer වල තිබ්බහම මේ අර ඒක අමාරුයි. ඊට වඩා ලේසි තනි layer එක මුළු ඇඟම තියාගන්න එක. බොහෝදුරට කට එහෙම වෙන layer වල තියෙනවා. මොකද කතා කරන වැඩි ගුණම් එහෙම. දකුණු අත පැත්තේ තියෙන මේ මෙතන බෝලයක් වගේ නිකන් ලුණු ගෙඩියක්. ඒ කියන්නේ අර අනියන් ස්කින් අපිට කලින් layer එක බලන්න පුළුවන්. ඒක on කරගෙන ඊළඟ key frame එකට ගිහිල්ලා මම ආයේ character එකේ අත් දෙක පොඩ්ඩක් දිගහැරලා කතා කරන විදියට ඇඳගත්තා. මම ඉස්සෙල්ලාම අර movement තියෙන part ටික විතරයි ඇඳගන්නේ. අත් දෙක වෙනස් වෙනවා නම් අත් දෙක විතරයි අඳින්නේ. කියන්නේ ඇඟ එහෙම එකම විදිහට තියෙනවා නම් අපිට පස්සේ ඒක එක විදිහට අඳ ගන්න පුළුවන් හින්දා ඉස්සල්ලාම අත් දෙක වෙනස් කරලා අඳ ගන්නවා. ඊගේ key frame එකක් දාගෙන අත වෙනස් කරලා අඳ ගන්නවා. මේ විදිහට key frame දෙක තුනක් දාගෙන අත movement එකක් පෙන්වන විදිහට අපි ඉස්සරහට අඳගෙන යනවා. මම මෙතන key frame 4ක් විතර වගේ තමයි අඳින්නේ.
තවත් කී ෆ්‍රේම් එකක් දාලා අත පාම් එක පෙන් විදිහට අඳින්න නිකන් අත ඉස්සරහට අරගෙන ඉන්න වගේ. හරි මේ ටික තමයි මම දැන් අඳින්න යන්නේ. දැන් ඔයගොල්ලන්ට පේන අර නිල් පාටට හතර තැනක කී ෆ්‍රේම් හතරක් වැටලා තියෙනවා. ඒ කියන්නේ අපි හදපුවා මේ දැන් මම ඒ කී ෆ්‍රේම් වල ඉතුරු කොටස් ටික අඳ ගන්නවා. හොඳට මතක තියාගන්න ඕන දැන් එකම විදිහට එනවා නම් මේ එකම ලයින් එක වල අදින්න ඕන නැත්තම් එහෙම වෙනවා ඇනිමේෂන් එක ප්ලේ වෙද්දී. මම මෙතන පොඩ්ඩක් කට වෙනස් විදිහට S දෙක පොඩ්ඩක් මේ පැත්ත බලන් ඉන්න විදිහට අඳිනවා. ඊළඟ කී ෆ්‍රේම් එකෙත් ඒ විදිහට මෑංග අන්ද අපි පොඩ්ඩක් මූණ වෙනස් කරමු. මූණ එක ඉස්සරහා බලන් ඉන්නවා වගේ. අවසාන කී ෆ්‍රේම් එකේ මූණ පොඩ්ඩක් අපි වෙනස් කරගමු. අඟ මේ විදිහටම තියාගමු. කටත් මේම දාගත්තා. අපි S2 නිකන් අර කෑ ගහනවා වගේ ගහගෙන ඉන්න විදිහට. අනේ ඔන්න මේව තමයි දැන් ඔන්න කී ෆ්‍රේම් හතරක් මේ ඇඳලා තියෙන්නේ. දැන් මම ප්ලේ කරලා පෙන්නන්නම්. මේ පේනවනේ මේක සිම්පල් ෆ්‍රේම් බයි ෆ්‍රේම් ඇනිමේෂන්. ඔගොල්ලොන්ටත් Rico Animation එක ඇනිමේෂන් මේ channel එකේ වීඩියෝස් වගේ මේකින් ඇඳලා හදන්න පුළුවන්. මේක ඇඳලා හුරු වුණාම ගේමක් නෑ. මේ තව ගෙවලා ගන්න ඇප් එහෙමත් තියෙනවා. ඒ වගේ තව ෆීචර්ස් උත් හොඳයි. මේ ෆ්‍රේම් බයි ෆ්‍රේම් ඇනිමේෂන් හදනවා නම් මේ ලේසිම එක තමයි. වැඩි ෆීචර්ස් නැති ඇප් එකක් වුණාම හොඳයි. මොකද අපිට අඳින්න විතරනේ යන්නේ. එහින්දා මේ ලොකු ඇප්ලිකේෂන් වලට යන්න නැතුව සිම්පල් ඇප් හොයාගන්න. මේ Krita එකත් චුට්ටක් කන්ෆියුස් වෙනවා. හැබැයි ඒක හුරු නම් අවුලක් නැහැ. තව තියෙන සිම්පල් ඇප් එහෙම මේ වාට iPad එකක් හරි මේ වගේ තියෙනවා නම් මොකද්ද Procreate Dream එක, ඊට පස්සේ Rough Animator එහෙම එක එකව තියෙනවා. PC එකටත් සිම්පල් ඇප් තියෙනවා. මේ පොඩ්ඩක් හොයලා බලන්න ඉන්ටර්නෙට් එකේ. මමත් මේව හොයලා තමයි හොයාගත්තේ. මේ තව අපි නොදන්න ඒවා ඇති සෑහෙන්න. ඉතින් ඔයගොල්ලොත් මේක try කරලා බලන්න. මේ software එකේ නම තමයි Krita. KRITA Krita. සම්පූර්ණ නොවෙලේ තියෙන software මේක. open source එකක්. මේ try කරලා බලන්නවත් කාටුන් හදන්න ආස කෙනෙක් නම්. එහෙනම් ජය වේවා. like එකක් comment එකක් දාන්න. අපි ආයෙ හම්බෙමු අලුත් වීඩියෝ එකකින්.